ආයිබෝවන් සුබ සතියක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. හැබැයි ඉතින් සුබ පැතුවට අපි ඉන්නේ අපි හැමෝදෙනාම ඉන්නේ හිතින් ගොඩක් දුර්වල වෙලා ඒ වගේම හිතින් ගොඩක් බය වෙලා. කොරෝනා වෛරස් එක මුළු ලෝකෙම ගිලගැනීමින් පවතිනවා. ඉතින් මේ වැනි අවස්ථාවල් වල අපිට මේ වැනි වීඩියෝස් කරන එකත් පවා එතරම් හොඳ දෙයක් නෙමෙයි. නමුත් ඉතින් අපි හැමෝම ගෙවල් වලට කොටු වෙලානේ ඉන්නේ. අපි ඒ සම්බන්ධ දේවල් දැනුවත් වෙන ගමන්ම අපේ වැඩ කටයුතු මේ විදියට පුළුවන් විදියට කරගෙන යමු. එක සිතින් ප්‍රාර්ථනා කරමු ඉක්මනින්ම මේ වසංගතයෙන් මුළු ලෝකම නිදහස් වෙන්න කියලා. එහෙමනම් ඉතින් අද වීඩියෝවත් එක්ක එකතු වෙමු. ආමන්ඩ් කියන්නේ අපේ රූපලාවන්‍ය ගැන කතා කරනකොට නැතිවම බැරි දෙයක්. කුඩා දරුවගේ ඉඳලම වයස්ගත කාන්තාවන් හෝ වයස්ගත පිරිමි පුද්ගලයන් මේ ඕනම කෙනෙකුට අත්‍යවශ්‍ය වෙන සහ සමේ තරුණ බව රැක ගන්න අවශ්‍ය කරන පෝෂණ කොටස් බෙහෙවින් අඩංගු වන ඇට වර්ගයක් කියලා කිව්වොත් නිවැරදි. මම හිතනවා ඔයාලා හැම දෙනෙක්ම ආමන්ඩ් කියන දේ ආහාරයට අරගෙන ඇති. ඒ වගේම ආමන්ඩ් වලින් විවිධ නිෂ්පාදනයන් නිෂ්පාදනය කරනවා. විශේෂයෙන්ම ෆේස් වොෂ් වර්ග, බොඩි ජෙල් වර්ග, බොඩි ලෝෂන් වර්ග, ඒ වගේම ෆේස් ක්‍රීම්, ඒ වගේම ආමන්ඩ් කිරි සහ ආමන්ඩ් ආශ්‍රිත විවිධාකාර ආහාර වර්ගත් නිෂ්පාදනය වෙනවා. ඉතින් ආමන්ඩ් කිව්වහම කොටස් තුනකට බෙදෙනවා. ආමන්ඩ් ඇට, ආමන්ඩ් කිරි සහ ආමන්ඩ් තෙල්. ඉතින් මේ විදිහට මේ කොටස් වලින් තමයි අපි අපේ රූපලාවන්‍ය කටයුතු වලට ආමන්ඩ් යොදාගන්නේ. ඉතින් ආමන්ඩ් ඇට විදිහට ගත්තොත් ඒක ආහාරමය වශයෙන් ගන්න පුළුවන්. කිරි ගත්තොත් ඒක පානයක් විදිහට ලබා ගන්න පුළුවන්. ආමන්ඩ් තෙල් ගත්තොත් ඒක ශරීරයේ බාහිර ආලේපන වලට යොදාගෙන අපිට ආලේප කරන්නත් පුළුවන්. ආමන්ඩ් වල විශේෂයෙන්ම විටමින් E අඩංගු වෙනවා. ඊට අමතරව කොපර්, මැග්නීසියම්, ප්‍රෝටීන්, මේදාමල මේ හැම දෙයකින්ම ආමන්ඩ් කියන්නේ තාමත් පෝෂණයෙන් පිරුණු ඇට වර්ගයක්. ඉතින් ආමන්ඩ් ඇට ආහාරයට ගැනීමෙන් අපිට ලොකු ප්‍රයෝජනවත් දේවල් සිද්ධ වෙනවා. ඒ තමයි අපේ සමේ පැහැ වැඩි කරගන්න පුළුවන්, සමේ තියෙන මැරුණු සෛල ඉවත් කරගන්න පුළුවන්. ඒ වගේම අපේ ශරීරයේ අපේ සමේ ෂය වෙලා යන කොලජන් වර්ධනය කරගැනීමේ හැකියාවකුත් මේ ආමන්ඩ් වලට තියෙනවා. ඒ වගේම මේ ආමන්ඩ් වලින් අපිට බොඩි ස්ක්‍රබ් කරගන්නත් පුළුවන්. ඒ වගේම මේ ආමන්ඩ් ඔයිල් අපේ ශරීරයේ පැහැපත් වෙන පැක් වර්ග වලට භාවිතා කරන්න. එතකොට අපි භාවිතා කරන ක්‍රීම් එකක් එක්ක මිශ්‍ර කරලා ගන්න වගේ දේවලුත් කරන්න පුළුවන්. ඉතින් ඒකෙන් තවත් අපේ සම ලස්සන කරගන්න ඕගොල්ලන්ට පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත ආමන්ඩ් බටර් එක. මේ ආමන්ඩ් බටර් එක අපි හදාගත්තට පස්සේ ආමන්ඩ් බටර් එක සතියක් විතර තියාගන්න ඕන මේකේ උඩට තෙල් ටික පෑදෙන්න. ඉතින් එහෙම තෙල් ටික උඩට ආවට පස්සේ අපිට පුළුවන් වෙනම බෝතලයකට ඒ තෙල් ටික ඉවත් කරගන්න. ඉතින් ඒ තෙල් 100%ක්ම ආමන්ඩ් තෙල් කියලා අපිට විශ්වාසයි. ඉතින් විශේෂයෙන්ම දැන් ආමන්ඩ් කියලා ගත්තාම ගොඩාක් දෙනෙක් ආමන්ඩ් භාවිතා කරනවානේ. එතකොට අපිට බොහෝ වෙලාවට වෙන ඔයිල් එක කලවම් වෙච්ච ආමන්ඩ් තමයි අපිට ලැබෙන්නේ. මොකද ආමන්ඩ් ඉතාමත්ම මිල අධික වෙනවා. ඒ වගේම ඒවා 100%ක්ම ආමන්ඩ් කියන්න අපිට බෑ. ඉතින් ඒ නිසා අපිට පුළුවන් ආමන්ඩ් ඇට ටිකක් අරගෙන ගෙදරදීම ඕගොල්ලන්ට ආමන්ඩ් ඔයිල් හදාගන්න. ඒ වගේම මේ තෙල් ටික අයින් කරගත්තට පස්සේ මේ ඉතිරි වෙන ආමන්ඩ් බටර් ටික අපිට පුළුවන් අපේ පැක් වලට භාවිතා කරන්න. ඒ වගේම අපේ බොඩි එකේ ස්ක්‍රබ් කරගන්නත් ඉතාමත් හොඳ දෙයක් තමයි ආමන්ඩ් කියලා කියන්නේ. එහෙමනම් අපි බලමු කොහොමද මේ ආමන්ඩ් එක හදාගන්නේ කියලා. මුලින්ම අපි ආමන්ඩ් ඇට ටික අරගෙන මෙන්න මේ විදියට රත් කරගන්න ඕන. මොකද ආමන්ඩ් කියන්නේ ටිකක් අමුවෙන් තියෙන ආමන්ඩ් ඇට. ඉතින් මේ ටික බැදලා අපි රත් කරගන්න ඕන. එතකොට තමයි අපිට අපේ අවශ්‍ය විදියට අපේ තෙල් ටික ලබා ගන්න පුළුවන් වෙන්නේ. හොඳින් ආමන්ඩ් ටික බැදුනට පස්සේ වැඩි කර කරගන්න එපා. මොකද එහෙම වුණොත් ආමන්ඩ් වලින් ඇති වැඩක් නැති වෙනවා. සාමාන්‍යයෙන් අපි කජු බැද ගන්නවා වගේ ආමන්ඩ් ටික බැද ගන්න ඕනේ. එතකොට සුවඳක් එනවා. ඒ සුවඳ එනකොට ආමන්ඩ් බැදුන ඇති කියලා ඔයගොල්ලන්ට හිතෙනකොට නවත්තන්න ආමන්ඩ් ටික කර කරගන්න එපා. ඊට පස්සේ ආමන්ඩ් ටික නිවෙන්න තියන්න. මොකද මේ රස්නය පිටින් මේක බ්ලෙන්ඩ් කරන්න යන්න එපා. මේක හොඳට නිවා ගන්න. ඊළඟට ඔයාලට පුළුවන් ආමන්ඩ් ටික බ්ලෙන්ඩ් කරගන්න.
ඉතින් මට මේ ආමන්ඩ් බටර් එක හදාගන්න පැය භාගයක් මම මේක බ්ලෙන්ඩ් කරා. හරියටම පැය භාගයක් බ්ලෙන්ඩ් කරා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් වැඩිපුර බ්ලෙන්ඩ් කරගන්න. හොඳින් මේක බ්ලෙන්ඩ් කරගන්න. කිසිම දෙයක් එකතු කරගන්නේ නැහැ. ආමන්ඩ්ම විතරයි. ආමන්ඩ් එකම විතරයි. ඒක බ්ලෙන්ඩ් වෙන තරමට තමයි ඒ බටර් එක හැදිලා ඒ තෙල් ටික ඉස්මතු වෙන්නේ. ඉතින් හොඳට මේක බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ ඔයාලා හොඳට මේක වීදුරු භාජනයක අසුර ගන්න. අසුරලා මේක හොලවන්නේ කරන්නේ නැතුව අරන් තියාගන්න. ස්ටොක් කරගෙන තියාගන්න. මොකද ඒක හොල්ලන්න කරන්න ගියොත් මේ තෙල් පෑදෙන්නේ නැහැ. ඒක එහෙම තියෙන්න හැරියට පස්සේ ඔයගොල්ලන්ට සතියකට විතර පස්සේ බලද්දී ඒ තෙල් ටික උඩට මතුවලා තියෙන්න පුළුවන්. ඉතින් එතකොට වෙනම භාජනයකට ඒ ටික අයින් කරගන්න පුළුවන්. ඉතින් ඉදිරි වීඩියෝ වලදී මම කියලා දෙන්නම් මේ ආමන්ඩ් බටර් ටික එකතු කරගෙන අපි අපේ රූපය වර්ධනය කරන්න පුළුවන් සත්කාර මොනවද කියලා. ඉතින් විශේෂයෙන්ම මේ වීඩියෝ එක කරේ මගේ තිසු සමග රූරහස් මගේ ගෲප් එකේ ඉන්න එහෙම නැත්නම් අපේ මේ සමූහයේ ඉන්න ගොඩාක් දෙනෙක් මගෙන් අහලා තිබ්බා ආමන්ඩ් ඔයිල් කෙදෙද්දි හදාගන්න විදිහ කියලා දෙන්න කියලා. ඉතින් මම හදාගන්නේ ඔන්න ඔය විදිහට තමයි 100% naturally ආමන්ඩ් ඔයිල් අපේ සත්කාරයන් වලට ලබා ගන්න මෙන්න මේ විදිහට. ඉතින් කිසිම වැඩිපුර වියදමක් යන්නේ නැහැ. සමහර විට අපි ආමන්ඩ් ඔයිල් කඩෙන් ගන්න ගියොත් අපිට ඔරිජිනල් එක හම්බ වෙන්නේ නැහැ. අපි මුදලුත් වැඩිපුර නාස්ති වෙනවා. ඉතින් මම හිතනවා ෆුඩ් සිටි වල වගේ ලංකාවේ තියෙනවා ආමන්ඩ් ඇට මිලදී ගන්න. එහෙම නැත්නම් පිට රටවල් වල ඉන්න කට්ටියට නම් ඕන තරම් ආමන්ඩ් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්‍රමයට ඔයාලගේ රූපලාවන්‍ය සත්කාරයන් සඳහා විශේෂයෙන්ම පුංචි ළමයින්ට ඉතාමත්ම හොඳයි ආමන්ඩ් ඔයිල් එක. ඉතින් ඔයාලට පුළුවන් මේක හදාගෙන භාවිතා කරලා බලන්න. එහෙමනම් මේක හදාගෙන ස්ටොක් කරගෙන සතියකට විතර පස්සේ තෙල් ටික අරගෙන අපි බලමු ඊළඟට මේකෙන් කරන්න පුළුවන් මොනවාද කියලා. එහෙමනම් ලබන සතියේ තවත් වැදගත් වීඩියෝ එකක් එක්ක එකතු වෙන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. මේ තියෙන தත්ත්වය අඩු වුණොත් මොකද හිතට එකඟව ඇත්තටම අපි අසරණ වෙලා ඉන්න අවස්ථාවක් මේක. මේ වෙලාවේ රූපලාවන්‍ය ගැන කතා කරන්න සුදුසුද කියන එකත් ඇත්තටම මම නම් දන්නේ මට නම් හිතට එකඟව ඒක කරන්න ටිකක් අපහසුයි. නමුත් ඉතින් අපිට කරන්න පුළුවන් එකම දේ ප්‍රාර්ථනා කරන එක විතරයි. අපි කිසිම කෙනෙකුට කිසිම කරදරයක් වෙන්න එපා කියලා විශේෂයෙන්ම අපේ රටට මමත් හිටියේ ලංකාවට යන්න මේ 26 වෙනිදා. නමුත් යන්න විදියක් නැහැ. අපිත් අසරණයි. අපිත් කොටු වෙලා. හැබැයි කොරෝනා වලට බය නම් නෙමෙයි යන්න හිටියේ. අවුරුද්ද සමරන්න තමයි යන්න හිටියේ. නමුත් එන්න වෙන්නේ නැහැ. කොහොම නමුත් ලබන සතියේ හමු වෙන බලාපොරොත්තුෙන් ගිහිල්ලා අමතක කරන්න එපා. මාව මගේ Facebook page එකෙන් follow කරන්න පුළුවන්. ඒ වගේම තිසු සමග රහස් අපේ group එකට එකතු වෙන්න පුළුවන්. ඒ වගේම Instagram එකක් තියෙනවා. එහෙමනම් ගිහිල්ලා